හොටෙල් එකේ ඉන්න ගමන් ඒ අවට තියෙනවා කැස්පෑ බලන්න තියෙන දැන්. ගොඩක් තියෙනවා. ඉතින් හොඳම තැන මෙතන කියලා. ඉතින් මෙතෙන්ට ආවා. හොටෙල් එක ඉස්සරහම ත්‍රිවිල් බක්කයක් තියෙනවා. ත්‍රිවිල් එකක් අරගෙන ආවා මෙතෙන්ට. ප්‍රෝග්‍රෑම් එක කරන්න මම නේ YouTube. YouTube ඔව්. කොහෙද මම හොරන කියලා. නේද ඔව්. වීඩියෝ ගන්න පුළුවන් නවුලන්නේ නැහැ. වීඩියෝ ගන්න පුළුවන් නවුලන්නේ නැහැ. නෑ වීඩියෝ කරන්න හරි. එන්න හරි. ටිකට් එකක් ගන්නවා. ටිකට් එක 1000යි එක්කෙනෙක්ට. බලමු වීල කොහමද කියලා. ටැංකි ගහලා තිනවා ගොඩක්. මොකද? අවුරුදු 4ක්. වයස? හරි. මොනවද තියෙන්නේ? බිත්තර. බිත්තරනේ. ලොකුයිනේ. ඔව් එක එක වර්ග දිනවනේ බිත්තර. ඕනේ නැවිලා. සවුත් වෙලානේ. ඇයි නැවිලා තියෙන්නේ? ඔය හැටි තමයි මෙහෙම. කොහොමද එබිනවා ගැස්බ පිට මොකද එකපාර එක 120ක 150ක් දානවනේ දැන් කුකුල් පිටන හයියනේ එක පිටක වැටුනොත් බින්දෙනවා දැන් මේක එක පිට මෙහෙම වැටුනොත් මුකුත් වෙන්නේ නැහැ ඒක උඩනේ දාන්නේ නේ ඔව් ඒක උඩනේ දාන්නේ නේ උඩනේ දාන්නේ ගොඩක් දාන්න. 120ක 150ක විතර දාන්න කොච්චර කල් තියාගන්නද? මේ තමයි තියා මේ ඕක තියාගෙන පෙන්නන්න මේ කට්ටියට මේ තමයි පිටර වල්ලා තියෙන්නේ මේක තමයි හැච් එක හැච් කරන්නේ ඒක රැස්බෑ රෑට දාන පිටර මිනිස්සු එකතු කරනවා. උල රස්සා දැන් පිටර එකතු කරනවා. ඒවා අපි සල්ලි වලට ගන්න. අරගෙන මේක වල්ලලා පැටව කරලා අපම මොකද? මේ දවස් 48ක් විතර දිනවා පැටව. ඒකයි නැත්තම් දෙන්නේ නැහැ. මොකද පිටර දාන්නේ බීච් එකේ. එයා සංගක්ෂණය කරනවා. අනිවාර්යයෙන්ම ලංකාවේ වර්ග පහ. මේක තමයි පැටවන්නේ. ඒ අරගෙන එක දවසකට. එක දවස්. යා එක දවසයිද? ඔව්. ඊයේ වෙන මිස්ටර්ල ගත්තා. අනේ මට ඕනේ දෙරිච්ච ගන්න. දෙයින් සොන්නේ? නෑ. මෙන්න ඇඟිලි දිනන. අනේ පොව්. ආයෙ වෙන જાතිය. ඉතින් වර්ග જાතියක්. මෙයාලා කොච්චර කලවද තියාගන්නද? දවස් දෙකයි. දවස් දෙකකින් ආයෙත් දානවා. හෙට දානවනේ. ඔව්. දැන් අද මෙම් හෙට දානවා දැන් ඊයේ අනිද්දාසේ ආපු පැට වර්ගින් අද දානකොට. අපිට දැන් පුළුවන්ද? මේ වෙලාවට නම් දාන්න පුළුවන් සත්‍යේ මල්ලා කියලා තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හරි පොව්.
හොඳයි ඉතින් මෙහෙම කරන එක නේද නැත්තම් මේගොල්ලෝ ඔක්කොම මැරෙනවා. මේක අවුරුදු 1980 පටන් ගත්තා. 80. එතන හිටියේ දවසක් වයස පැටව්. ඉතින් මේගොල්ලෝ කරන්නේ බීච් එකේ කැස්පෑව දාන බිත්තර අරගෙන ඇවිල්ලා මෙහි තියලා පැටව් ආවට පස්සේ මුහුදට දානවා. ඒ කියන්නේ සංරක්ෂණය කරන එක තමයි කරන්නේ. ඇත්තටම හොඳ වැඩක්. මේගොල්ලෝ මේක 1980 ඉඳලාලු කරන්නේ. ඉතින් ඔයාලට මෙතෙන්ට આવොත් පැටව් අතට අරගෙන ෆොටෝ ගන්න පුළුවන්. කරදරයක් නොවෙන්න. එතකොට පැටව් මුහුදට දාද්දිත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. දැන් අදත් පැටව් වගේක් දානවලු. නමුත් මේ වෙලාවේ ඒගොල්ලෝ දාන්නේ නැහැ කියලා කියන්නේ මොකද සත්තුන්ට අහුවෙයි කියලා. ලොකු ඒරියා එකක තියෙනවා වැඩි. මම දිනනවා නේද? ඔව්. ඒ තාම පොඩි පැටි. පොඩි තායි. යාර ටික කාලෙකින් ගිහින් දානවා. ඈ එහෙමද? ටික කාලෙකින් මුහුදට දානවා. අවුරුදු දෙකකින් දානවා ගමු. ඒක අවුරුදු 15ක් යන පිටර දාන කාලේ නේ. කවතරේ දෙනවා. ආහාර කාලේ තියෙන මාළු. මේගොල්ලෝ කන්නේ නේ. උන්ට අල්ලගන්න අමාරුයි. අර ලොකු එක ගන්න අල්ලන්න ටක් ගන්න. මෙයා පොඩි ඉන්නේ. නියම එක්ස්පීරියන්ස් එක ඇවිල්ලා බලන්න මෙතෙන්ට. මෙන් දාන වැඩි ඉන්නේ විතර. විලාස් කරත් මේ පැත්තට වෙනවා. ඒ මොකද හීලා හින්දද? හීලා වෙලා එන්නේ ආයි එන්නේ. ඔව්. බැටරිලා ගන්න උස්ම ගන්න. ඈ? බැටරිලා ගන්න උස්ම ගන්න. බැටරි කියයිනේ මත්. ඔව්. ඉතින් විතර. මෙතන පිට. ඒ ඉන්නේ මාස දෙකේ සෙට් එකක්. තුන්දෙනෙක් ඉන්නවනේ. ඔව්. තුන්දෙනෙක් ඉන්නවා. මේ දවසේනේ. එන්නට උරන්නේ. නිදාකම් තියෙන ටිකට් එකක් තියෙනවා. ඈ? ටිකට් එකක් තියෙනවා නිදාස් කරා. එහෙමද? ඔකට එන්නේ පුන්නේ කියලා. දවසයිනේ. ඈ? දවසයිනේ. දවසයි. නේ සෙට් එකක් තියෙනවා. නිකන් වතුරේ ඉන්න බෑනේ. නිකන් වතුරේ ඉන්න බෑනේ. නිකන් වතුරේ ඉඳි මැරෙනවද? මැරෙනවා. යොතට නරනවා ඉතින් කෑම කනවා දියසෙල් කනවා ඊට පස්සේ දවස් තුනෙන් පස්සේ තමයි කෑම කනවා. මාළු. ඉතින් ගාමන් මේ ෆොටෝ හිටලා ෆොටෝ.
right ඒකත් බැලුවා ඒකත් වෙනස් මත්දැකීමක් වැඩි දුරක් නෑ තේජාන් බීච් කබානා එකේ ඉඳලා සාමාන්‍යයෙන් කිලෝමීටරයක් එකමාරක් වගේ ආවා බෙන්තොට පැත්තට පාර අයිනේ මම ඉතින් ඉන්නේ හොයාගන්න පුළුවන් මේදී මේ ප්ලේස් එකේ තියෙන්නේ right දැන් ආයෙත් යනවා හොටෙල් එකට